Welcome to Ipal channel. මේ සම්බන්ධ සිමිලර් වීඩියෝ එකක් තිබ්බ කලින් කරලා ඊපේක ඊපල් අත දෙනවා කියලා තමන්ගේ බිස්නස් ප්‍රොමෝට් කරන ඉතින් ඒකට සමාන ගොඩකට එවලා තිබ්බා. ඉතින් මේකත් ඒ වගේම තමයි ඉදිරියට යනකොට channel එකේ ඉන්න කට්ටියකින් ඔයාට ප්‍රොජෙක්ට් තියෙනවා නම් ඔයාගේ content හරි ඔයා කරන මොනවා හරි තියෙනවා නම් channel එක ඇතුලේ ඒක ප්‍රොමෝට් කරගන්න පුළුවන්. product එකක් හරි service එකක් හරි. ඉතින් eBay කරගෙන හිටපු හරි කරගෙන යන හරි නවත්තපු කෙනෙක් හරි ඉන්නවා නම් එයා වෙන මොනවා හරි පටන් අරගෙන ඇති මේ වෙනකොට right එතකොට එයාට ඒක ප්‍රොමෝට් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් එයාට පුළුවන් මේක through කරගන්න. ඉතින් ePal hub group එකේ ඇරෙන්න වාට තවට ප්‍රොමෝට් කර කියන්නේ ඒක එළියට දෙන්න ඕන නම් ePal page එකේ දාලා දෙන්න පුළුවන්. right channel එකේ ඒ සමගම දාලා දෙන්න පුළුවන්. ඉතින් මේ හැමදේම සත පහක්වත් ගන්න totally free තමයි කරන්නේ. ඉතින් කෙනෙක්ට හිතනවා right මේකෙන් Tamanට ගන්න පුළුවන් දෙයක් තියෙනවා නම් කියලා හිතනවා නම් ඔයා එවන්න. හැබැයි එවනවා නම් ඒකේ තියෙන පොඩි දේවල් ටිකක් මෙන්න මේ දේවල් ටික තියෙනවා. legit business එකක් වෙන්න ඕන. right එතකොට අනිත් කටට helpful වෙන්න ඕන. ඉතින් ඔයාට තමයි මේකේ ගොඩනගෙන්නත් තියෙන්නේ. right එතකොට මේ legit කියන්නේ ඇත්තටම දැන් ඔය scams වගේ දේවල් ඒවන කොහොමද කරන්නේ හැම එකක්ම බොහොම closely monitor කරලා තමයි කරන්නේ. කලිනුත් එහෙම තමයි කරේ. ඉතින් මේකේදී ගොඩක්ම ටාගට් කරන්නේ කෙනෙක් startup කෙනෙක්. ඒ කියන්නේ startup කියන මේ ලොකු මහා ලොකු startup නෙමෙයි පොඩි දෙයකින් හරි startup වෙනවා. අපි හිතමු කැඳ කඩයක් කියලා. අන්න ඒ වගේ හිතන්නකෝ. ඒ කියන්නේ physical business එකක් හරි digital business එකක් හරි කොහොම හරි වේවා. ඒක එයාට ඒකෙන් ගොඩනගෙන අවකාශයක් තියෙනවද කියන එක තමයි බලන්නේ. බලන්නත් ඕනේ. මොකද struggle කරන කෙනෙක්ට තමයි අර දෙන්නත් ඕනේ. ඉතින් ඒකට හොඳ දෙයක් වෙයි. sorry පාලි සීනු වදිනවා ඒක ඩිස්ටර්බ් වෙනවා නම් I think ඒ වගේ දෙයක් තියෙනවා. ඒක ඕන දෙයක් වෙන්න පුළුවන්. කලින් කිව්වා physical business එකක් digital business එකක් නැත්නම් ඒක service එකක් වෙන්න පුළුවන්. අපි හිතමු හොඳ YouTube channel එකක් කියලා. ඒක වෙන්න පුළුවන්. ඒක හරි කමන්නේ නැහැ. සමහර ලාවට මම කරන දෙයකේම දෙයක් වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නෑ. කම්පියුටර් කෙනෙක් නෙමෙයි. එයාගේ එකත් මම ප්‍රොමෝට් කරගෙන. හැබැයි ඒකේදී පොඩි පැරාමීටර් එකක් තියාගන්න වෙනවා. මොකද එයා already established කෙනෙක් නම්. එයා already තියෙනවා නම් ඒ වගේ කෙනෙක්ට ඉතින් එහෙම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. already established නා. ඒගේ business එක already තියෙන නිසා. ඉතින් එහෙම නෙමෙයි පුලාන්තරම් පොඩි තැන ඉඳන් නැගිටින්න ඉන්න කෙනෙක්ට අතදීමක් තමයි මේකෙන් කරන්නේ. ඉතින් මේ හැමදේම totally free නිකන් තමයි කරන්නේ. ඉතින් Tamanට හිතෙනවා නම් මේකේ හොඳ අවස්ථාවක් මේක තමන්ගේ business එක ප්‍රොමෝට් කරගන්න කියලා ඔයාගේ details එක කියවන්න ephelponline@gmail.com මෙන්න මේ කියන email address එකට.